කොහොමද යාළුවනේ ඔයාලා පිළිගන්න තවත් අලුත් වීඩියෝ එකකට මම මේ සීරීස් එකේ පදාන බලාපොරොත්තු වෙනවා මේ හැම Photoshop tool එකක්ම වෙන වෙනම කතා කරන්න විස්තරාත්මකව පුළුවන් වුණොත් බොහෝ විස්තරාත්මකව කතා කරනවා මොකද සමහර tool වල පොඩි දේවල් විතරයි කතා කරන්න තියෙන්නේ අපි පුළුවන් හැම දෙයක්ම බලමු හැම tool එකක් ගැනම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ move tool එක සහ artboard tool එක කියන එක ඔයාලට Photoshop එකේ මේ විදිහට මගේ විදිහට නෙමෙයි නම් මේ තියෙන්නේ Photoshop CC 2021 2021 version එක මේ තියෙන්නේ මෙතන ගිහිල්ලා window workspace essentials කියන එක දාගන්න. එතකොට මේ මාන්කේ තියෙන වගේ වෙන්නයි. move tool එක ඔයාලා පේනවාදී move tool එක shortcut එක V එක බුවාමත් tool එක මේක විතර බලය කරලා V එකේ බොත් එම auto move tool එකට එනවා. move tool එක icon එක තමයි මේ තියෙන්නේ. move tool එකෙන් කරන්නේ මේ සාමාන්‍ය දෙයක්. මේ තියෙන shape layers දෙකක් circle එකන ellipse එකක් මේක rectangle එකක් මේ ඕන එක select කරන්න පාවිච්චි කරන්න පුළුවන් move tool එක ඒ වගේ මේ ඕන එකක් move කරන්න පාවිච්චි කරන්න පුළුවන් move tool එකේ අරමුණම move කියන එකේ තේරුම move කරන එක තමයි සරලයි හරිය ඕන image එකක් move කරන්න පුළුවන් තව වැඩක් දෙයක් තියෙනවා move tool එකේ ඒක තමයි මොකක් හරි දෙයක් සිලෙක්ට් කරලා ඉවර වෙලා ඒ කැලේ අදන් ඉන්න පුළුවන් move tool එකේ. ඒක හරි ගියේ නෑ මම පොඩ්ඩක් ආයෙ try කරලා බලන්න. rasterize කරලා බලමු layer එක. ඔයාලා පේනවා ඇති. ඕන image එක කැලේ edit කරලා පැත්ත ගන්න පුළුවන්. move tool එකෙන් තමයි move කරන්න පුළුවන් image එක. මම වෙන tool එකෙන් move කරන්න පුළුවන්. ඔන්න control T බලලා මේක කරගවන්න duplicate කරන්න බෑ කරගවන්න විශාල කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. මේක control D පොඩ පස්සේ ඒක image එකෙන් කැලලක් වගේ තමයි පෙන්නන්නේ. ඒක තමයි move tool එක. වෙන දෙයක් නෑ move tool එකේ තමයි දන්න තරම ඉන්න. ඔයාලා මොකද දන්න දේවල් තියෙන comment එකක් දාන්න. ඊළඟ තමයි artboard tool එක. මේක කෙනෙක් ක්ලික් කරගෙන ඉඳලා ඊට පස්සේ tools ටික පේනවා අනිත් එක තමයි artboard tool එකෙන් කරන්නේ ඒකේ තේරුම තමයි artboard ඒ කියන්නේ තේරුම තියෙනවා artboard එක විදිහ කියන්නේ artboard කීපයක් එකපාර ඔයාලට ඕනනම් scene කීපයක් compare කරන්න ඔයාලා පේනවා මම ක්ලික් කරලා මෙහෙම හන්දා මේක artboard 1 කියලා මේම ඔයාලට ඕන විදිහට artboard ඕන තරම් දාගන්න පුළුවන් මම මේක scale out කරගන්නවා පොඩ්ඩක් මට පැහැදිලිව පේන්න artboard ඕන තරම් ගන්න පුළුවන් artboard අරන් වෙලා මේ එක දාගන්න artboard වල ඒකේ මත වුණා මේ වගේ image වලට compare කර බලන්න පුළුවන් ඕන තරම් තව image එකක් ගන්න මම දැන් මේ වැඩ ගන්නත් පුළුවන්ද දන්නේ නැහැ මම දන්න තරමින් ඉන්න වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ ඔයාලා මේ වැඩ කරන්න පුළුවන් පොඩි පොඩි ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන් මේ ආර්ට්බෝඩ් tool ලොකුවට ගන්න යන්න එපා මොකද RAM එක අඩුයි වගේ නම් ස්ටක් වෙන්න බලයි මැෂින් එක හරි අද අපි කතා කරා move tool එක සහ ආර්ට්බෝඩ් tool එක ගැන අනිත් වීඩියෝ කතා කරනවා rectangular මේ tools හතර ගැන මම එහෙනම් ඔයාලා අනිත් වීඩියෝ තම්බෙන්න මොකද ඉතින් හරිම ලේසි tool දෙකක් ඒ හින්දා වැඩි වෙලා ගත්තේ නෑ ඉක්මනට කරා එහෙනම් ඔයාලා අනිත් වීඩියෝ තම්බෙන්න සුබ දවසක් ඔයාලා හැමෝටම ස්තුතියි අවසන් ඇදිලා හිටියනම් වීඩියෝ එක බලන්න ආවට